ವೀರಗಳಿಗೆ ಮಾಡಿದ ದೇಶಪಾಲನ ದಾರ್ಶನಿಯ ಗಮನ ಮಾಡಿ ಶಕ್ತಿ ಮಾತ್ರ ಮೇರಟ ಸಮೃದ್ಧಿ ಮಾತ್ರ ಮೇರಟ ರಾಜ್ಯ ಮಂತ್ರ ಸಭಾವತುಲ ವೃತ್ತಿಯ ಸಮಿತಿ ಸಂವಿಧಾನ ರಟ ಪುರಾ ಏ ಸತನ್ ದಿಯತ್ಕರ್ಲ ಅವಸಾನ ಹಿರಗೆ ವಲ್ಲ ಪವಾ ಗಿಹಿಲ್ಲ ಮೇ ರಟಿ ಪವಾ ಪೆರ್ಲ ಸಿದ್ಧ ವೇಲ ಈ ನಾಯಕಿಂಗೆ ಪ್ರಜಾಹಿತಿ ಅವಶ್ಯಕಲ್ಲ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಪವಾ ಐಂಕರ್ನ ತಮೈ ಇದಾ ಅಪಿ ನಾಯಕಿಯೋ ಇದಾ ತಿಮಿಚ್ಚ ಅಭಿಯೋಗ ಜಾಯಗ ಬಕ್ಕೈ ಹಿತನವಾ ಅದ ಮೇ ಪಾವತಿನ ಸಮಾಜ ಮೇ ಪಾವತಿನ ಪ್ರಜಾತಂತ್ರವಾದಿ ಮೇ ಪಾವತಿನ ಹೆಮೋಟಮ ತಿಬೆನ ಮೇ ನಿದಾಸ ಮೇ ಕಂ ಕರುವ ಭುಕ್ತಿ ವಿಧಿನ ಅದ ಮಹಾ ಐತಿವಾಸಿಕ ವರ್ಜನೆ ಕರನ್ನ ಅವಸರಯಕ್ ತಿಬುನೇ ಅಪಿಟ ಪ್ಯಾಟೇ ವೆಡದಿನಿಯಕ್ ತಿಬುನೇ ಅಪಿಟ ಮೇ ಸಿಯಲ್ಲ ವೆನುವೇ ಕಂಕರು ಪಂಥಿಯೇ ಶಕ್ತಿಯ ಮತ ಸಟನ್ ಕಾಮೇವ ವೃತ್ತಿಯ ಸಮಿತಿ ಮಗಿ ಇವಕಟ ತಿಬಿಚ್ಚ ವಿವಿಧ ಆಂಡು ಯಟತೆ ಸಟನ್ ವೆದ್ಯ ಲಭಾಗತ್ತು ದೇವಾಲ್ ತಮಾಯಿ ಅದ ಅಪಿ ತಮುಂಡಾಂಸೇಲ ಮೀರಟೆ ಕಂಕರು ಜನತಾ ಭುಕ್ತಿ ವಿಧಿ ಈ ಲಭಾಗತ್ತು ಐದು ವಾಸಿಕ ತುಳಿ ರಟ ಅರಾಜಕ ತತ್ವ ತಿಬಿಲ 2005 ಇಸ್ಸಲ 2008 ಇದಿ ಈ ಲಭು ತ್ರಸ್ತವಾದಿಯ ಸದಾಗಮಾಯಿತಿ ಕರ ಐಮಿಕರ ಮೇರಟ ಲಭು ಜಾಗ್ರಹಣೆ ಅದ ಅಪಿಟ ತಿಬಿನ ಲೋಕಮಾಭಿಯೋಗ ತಮೈ ಮೇರಟೆ ವೆಡಗರನ ಜನತಾ ದಿನಾಗತ್ತು ಐತಿವಾಸಿಕ ವೆಡಗರನ ಜನತಾ ವಿವಿಧ ಆಕಾರೇ ಲಭಾಗತ್ತು ಐತಿವಾಸಿಕ ಸಮಗ ಮುಳು ಮಹತ್ ಶ್ರೀಲಂಕಾವಾಟಮ ಅದ ಅಭಿಯೋಗ ತಿಬೆನ್ನೆ ಮೇ ದಿನಾಗತ್ತು ನಿದಾಸ ಮೇ ದಿನಾಗತ್ತು ವಾತಾವರಣ ಯಾವ್ದ ತ್ರಸ್ತವಾದಿಯ ಸದಾಟಮ ಅವಸಂಕಲ್ಲ ದಿನಾಗತ್ತು ಸಾಮಕಾಮಿ ಭಾವೆಯ ಅಸ್ಥಾವರ ಕರ್ಲ ಮೇರ ವಿವಿಧ ದೇವ ಅದಾಪಿ ವಿದೇಶ ರಟವಾಲ್ ಗಣನಾವಕ್ ಗತ್ತೋ ತ್ರಸ್ತವಾದಿಯ ಬೆಟಕಾಪು ರಟವಾಲ್ ತವಮತ್ತೆ ಸೇವಾ ವಿವಿಧ ವಿಧಿಯ ಅಸ್ಥಾವರ ವಿಲಾಸವಿದೆ ಅಮೆರಿಕನ್ ಅಧಿರಾಜ್ಯವಾದಿ ಪ್ರಮುಖ ಬಟೈನ ಅಧಿರಾಜ್ಯವಾದಿ ಹೆಮ್ಮ ರಟಗಡಮೆ ಅಂಗಿಲಿಗಾಲ ಏ ರಟವಾದ ಅರಾಜಕ ಕರಲಾದೀಯ ಅದ ಲೋಕೆ ಇಂಗ್ಲೆಂಡ್ ಕೈ ಗತ್ತೋ ಅಮೆರಿಕಾವ ಗತ್ತೋ ಬಟೈನ ಪ್ರಮುಖ ಹೆಮ್ಮ ರಟಕ್ಮ ಆಸಿಯಾನ್ ರಟವಾದ ವಿಶಾಲ ಪ್ರಮಾಣ ಅದ ಕಂ ಕರು ವೆಡ ಪೊಲವಾಲ್ ಕಂ ಕರು ಎಲಿಯಡ ದಮಮಿ ವೆಡ ಪೊಲವಾಲ್ ಅಸಾದಾಲ ಕಂ ಕರು ಐತಿವಾಸ ಕಂ ವಿನಾಶಕರಣ ತಾತ್ತೆಟ ಅದ ಪತ್ತೆ ಲಾತ ಲಬು ವಿಶ್ರಾಮ ವೆಟು ಅಹಿಮಿಗಿರಿ ಮೆಟ ವಿರುದ್ಧ ವಿಶ್ರಾಮ ವೆಟು ಸಂಶೋಧನೆ ವಿರುದ್ಧ ಅದ ರಟವಾಲ್ ಕಂ ಕರು ಭಾರತ ಪಹಲ ತೀರಿ ಉಗ್ಯ ಇವಾಗೇ ರಟವಾಲ್ ಅರಾಜಕ ಕರಲ ವಿವಿಧ ಕುಮಂತ್ರಣಕಾರಿ ಬಲವೇಗ ಏ ರಟವಾಲ್ದು ಕ್ರಿಯಾತ್ಮಕ ವೇಲ ಅದ ಯುಕ್ರೇನಿಯವಾಗಿ ಇರಾಕ ಅಫ್ಘಾನಿಸ್ತಾನ ಮೇ ರಟವಾಲ್ ಗಣನಾವಕ ಹೆಮ್ಮ ದಾಮ ಮಿನಿ ಮೆರಣ ಹೆಮ್ಮ ದಾಮ ರೂಪ ಪೋಕುರು ಅದಾಪಿ ರೂಪವಾಹಿನಿ ಬೆಲುವ ಕೊಯ್ ತರಂ ರಟವಾಲ್ ಪ್ರಮಾಣ ಹೊಂದಟಕಿ ಆರ್ಥಿಕ ಹೊಂದಟ ನಿಜಾಸತಿ ಬಿಚ್ಚ ಆರ್ಥಿಕ ರಟಾವ ಪ್ರಜಾತಂತ್ರವಾದಿ ಉಪರಿವೇದಿ ಗುಣ ರಟವಾಲ್ ಗಣನಾವಕ ಅದ ವಿವಿಧ ಹೇತು ಮತ ಮೀ ಅಧಿರಾಜ್ಯವಾದಿ ಮೆರಿ ಹತ್ತಿಲ ರಟವಾಲ್ ಅಸ್ತಾವರಕಲ್ಲ ಹೆಮದಾಮ ಮಿನಿ ಮರಣ ತತ್ವೇಟ ಮಿನಿಸ್ ಗಾತನ ರಾಶಿಯ ಘಟಾದ ಲೋಕಿ ರಟವಾಲ್ ಮುಣದಿಲ ತೀರ ಅಪಿಯೇ ಯುಗ ಇವರಗಳ ಅಪಿಯೇ ಉಗಿಯ ಇಂದಾಗಲ ಇವರ ಕಲ್ಲ ಲಭಾಗತ್ತು ನಿದಾಸ ಅದ ಬಟೈ ಅಧಿರಾಜ್ಯವಾದಿ ಪ್ರಮುಖ ವಿಶಾಲ ಪಿರಿಸ ದೇಶೀಯ ವಾಸೆನ್ ಸಿಯ ಇತ್ತು ಯುದ್ಧ ಆಗಿದೆ
ඒ ඉත්තන් මගින් ජනතාවගේ වරප්‍රසාද නැති වෙනවයි කියලා පෙනී සිටින් කිමුල් කඳුළු හරමින් විවිධ සටන් පාඩ ගෙමින් විපක්ෂයේ උදවිය අද ගොඩක් මේ රට අස්ථාවර කරලා බටහිර අධිරාජ්‍යවාදීන්ට ඕන විදියට මේ රට උගලක් කරන්න හදන රට විනාශ මුඛයකට ඇද දාන්න හදන මේක තමයි අපිට තිබෙන අභියෝගය වැඩ කරන ජනතාව හැටියට විවිධ ස්ථානවල අද ඇති වෙලා තියෙන වර්ජන වලින් උපෙණිය යනවා සේවක අයිතිවාසිකම් දිනා ගන්න තියෙනවා ප්‍රශ්න රාශියක් අපිට තියෙනවා ඒවා අපි අඩුකක් සේරු කරලා නැහැ මේ රටේ ආධුනික මේ රටේ පාසලකින් පිටවෙන හැම දරුවෙක්ටම ශිෂ්‍යෙක් ශිෂ්‍යාවකටම ආධුනික පුහුණුව ලබා දෙන්න පුළුවන්කම අපේ රටට අද අවශ්‍ය වෙනවා මොකද අපේ තියෙන පාසල් වලින් මන්දුල ගුණවර්ධන ඇමතිතුමාම කියනවා පාසල් 10100න් 1000 ගානක පමණයි වෙනත් විෂයන් උගන්වන්න පුළුවන් වෙනත් විෂයන් නැත්නම් ඉගෙන ගන්න වෙන කලාව විතරයි මේ කලාව ඉගෙන ගන්න ළමයි අධ්‍යාපනය හැමාර කරලා එළියට එනකොට උසස් පෙළ හැමාර කරලා සාමාන්‍ය පෙළ හැමාර කරලා එහෙම නැත්නම් අපොස කරන්න බැරුව හැලෙන ළමයි ඉන්නවා හැම පාසලක මේ අයගේ අනාගතේ මොකක් මේ අය අනිවාර්යෙන්ම අපි පුහුණුවක් දීලා ඒ කාර්මික ආධුනික විවිධ ශිල්ප ක්‍රම වල පුහුණුවක් ලබා දී ආර්ථිකේ කොටස්කරුවන් බවට හවුල් වෙන්න පුළුවන්කම ඇති කිරීමයි ආර්ථිකය නව දොරටු විවෘත කරගන්න පුළුවන්කම ලැබෙන්නේ ඒ තුලින් තමයි අලුත් දොරටු විවෘත කරන්න පුළුවන්කම ලැබෙන්නේ ඒ සඳහායි අධ්‍යාපන ක්‍රමය අධ්‍යාපනයේ ඉලක්ක ගමන් කර යුතුය තිබෙන්නේ කියන ටික සාමාන්‍ය ජනතාවට අවශ්‍ය වෙන්නේ එයයි කියන ටික පොදු ජනතාවට අවශ්‍ය වෙන්නේ අන්න ඒ ආර්ථිකයට සංවර්ධන ආර්ථිකයට හවුල් වෙන්න පුළුවන් ශිල්ප ඥානය දායාද කර ඇති પરම්පරාවක් අධ්‍යාපනයෙන් පිට කිරීමයි ඒ තමයි උත්සාහවන්ත භාවයට දෙන දවෙන්තම හයිය කියන එකයි අපේ විශ්වාසය. ඒ නිසා මේ රටේ තරුණ පරම්පරාවගේ ප්‍රශ්න විසඳීම සඳහා වූ උත්සාහයේදී අපි ඊටම ඕනෑකමින් යලිත් සඳහන් කරනවා. නිදහස් අධ්‍යාපනය නිදහස් අධ්‍යාපනයෙන් පසුව පිට වෙන හැම දරුවෙක්ම ශිල්ප ඥානයෙන් ආයුධ සන්නද්ධ වුණු දරුවෙක් බවට අධ්‍යාපන ශාස්ත්‍රයෙන් එළියට බහින්න ඕන. ඒ අය උසස් පෙළ කරලා විශ්වවිද්‍යාලයට යන්න පුළුවන් විශ්වවිද්‍යාලයට 1,00,000 2,20,000ක් උසස් පෙළට ඉඳගෙන 1,20,000ක් විතර සුදුසුකම් ලබනවා විශ්වවිද්‍යාලයට යන්න හරිනේ 1,20,000ක් පමණ සුදුසුකම් ලබනවා විශ්වවිද්‍යාලයට යන්න ඔබේ දරුවෝ මේ අයගෙන් මේ විශ්වවිද්‍යාලයට තෝරන්නේ 22,000යි ඉතුරු අය කොහේ යන්නද යන්න දැන් අපි හදන්න ඕනේ. ඒ ඇයිද යන්න පුළුවන් අලුත් ආයතන අලුත් පුනවීම පීඨයන් ඇති කරලා ආර්ථිකයේ වෙන අංශ කරා ඒ ඇයිද ගමන් කරවන්නට පුළුවන්කම ඇති කිරීමයි අධ්‍යාපනයේ අර්ථය ආර්ථික සංවර්ධනයකට එකතු කිරීමයි. ඒ නිසා ඊටාම බරපතල හා අභියෝගාත්මක ප්‍රශ්නයක් මේක. මම තමුන්නාන්සලට කියනවා අතිගරු ජනාධිපති තුමාට රටේ සත් කරන්න පුළුවන්කම ලැබුණා. අතිගරු ජනාධිපති තුමාට ත්‍රස්තවාදයේ පරාජයයට පත් කරන්න පට පුළුවන්කම ලැබුණා. සංවර්ධන මාවතට ආර්ථිකය ගේන්න පුළුවන්කම ලැබුණා. මේ සංවර්ධන මාවත ශක්තිමත් කර හැකි ක්‍රියාදහමේ අධ්‍යාපනයෙන් පිටවෙන තරුණ පරම්පරාවගේ අනාගත විශ්වාසය ශක්තිමත් කිරීම සඳහා වූ එවන් අලුත් වැඩපිළිවෙළවල් තුලින් තමයි සංවර්ධනය ජනතාවට වඩා ඵලදායීතාවයකට පරිවර්තනය කරගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් නිතර දෙවේලේ ඇත්තන්ගේ හා නැත්තන්ගේ අතර තියෙන පරතරය කියමින් සම්මුණන්සලා සවන් දෙනවනේ. ඇත්තන්ගේ හා නැත්තන්ගේ අතර තියෙන පරතරය කියමින් ජීවන ගැටලුවකට අපේ තරුණ පරම්පරාව මූණ දෙන අර්බුදයන් හරහා සමාජය අපි බලාපොරොත්තු වුණු ඉලක්ක කරා
ගෙනයන්න බැරි අස්ථාවර බව රටේ දේශපාලනයටගේ. මේ අස්ථාවර බව කොයිතරන් දුරටද අපේ රටේ විතරන් නෙමේ ලෝකයේ දිහා බැලුවත් ඇතිවී තිබෙනු. පසුගිය සති දෙකකට ඉස්සේලා යුරෝපා චන්දය තිබ්බ යුරෝපයේ හැම රටකම චන්දය තිබ්බ. මොකක්ද ප්‍රතිඵලේ එංගලන්තය කැමර බ්‍රිතාන්‍යය අග්‍රාමාත්‍ය කැමරන් කැමරන්ගේ පක්ෂේ තුන්වෙනි තැන කම්කරු පක්ෂේ දෙවෙනි තැන අලුත් පක්ෂයක් ඇවිල්ලා කියනවා එංගලන්තේ ජනතාවට මේ දෙගොල්ලටම ප්‍රශ්න විසඳන්න බෑ තරුණයන්ගේ ප්‍රශ්න හා ආරක්ෂාව නැති වෙමින් පවතින ලක්ෂ ගානක ප්‍රශ්නය විසඳීම සඳහා තමන්ට වරම දෙන්න කියලා. ඉතින් ඉන්දියාවේ එංගලන්තයේ අගමැතිගේ පක්ෂ පරාදයි එංගලන්තයේ විපක්ෂයේ නායකයාගේ පක්ෂ පරාදයි ඒ දෙකම අභිභවමින් තුන්වෙනි පක්ෂයක් ඉස්සරහට ආවා. මම මේ කියන්නේ මේ ආර්ථික ප්‍රශ්නය දිහා අලුතෙන් හා සාධාරණව බෙදී යෑමේ සංකල්පය මයින්ද චින්තනය තුළ තිබීම එය ක්‍රියාත්මක කරවා ගැනීමට හැම අංශයකම පෙළ ගැස්මක් අවශ්‍යයි කියන ටික අපි විශ්වාස කරනවා. ප්‍රංශයේ ආරම්භ බලන්න. ප්‍රංශයේ ජනාධිපතිතුමා ජනාධිපති වෙලා අවුරුදු දෙකයි. අද ජනාධිපතිතුමාට ලැබෙන්නේ 117යි. ඡන්දය දුන්නා 117යි. ජනාධිපතිතුමා පරාජයට පත් කරපු හිටපු ජනාධිපතිට 123යි. මේ දෙදෙනාම පරාජයට පත් කරපු අන්ත දක්ෂිණාංශික පක්ෂය ලේපෙන්ගේ පක්ෂයට ඡන්ද 37යි. ප්‍රංශයේ හෙල්ලී තිබෙනවාද? රැකියා විරාජභාවය තරුණ ජනතාවගේ ප්‍රශ්නය ප්‍රංශයට පැමිණෙන විදේශිකයන් පිටකරන්න කියලා ප්‍රංශයේ ජයග්‍රහණය කරපු තුන්වෙනි පක්ෂය කියනවා. පිටක වෙන්න කියන පිට රටින් ආපු මිනිස්සුන්ට. ඒ නිසා ඒ රටවල් වල ආර්ථිකයේ අඩු සමයට පිට රටින් අය ගෙනල්ලා වැඩ කරවා ගන්න පුළුවන්කම පිළිබඳ මහා ගැටුමක් ඒ සමාජවලේ දේශපාලන යාන්ත්‍රණයන් වල ඇති වෙලා තිබීම නිසා යුරෝපයේම අද කැළඹිලි තත්වයකට යුරෝපා ඡන්ද ප්‍රතිඵලය ඇවිල්ලා තිබෙනවා. මම මේ උදාහරණය කිව්වේ තමුන්නාන්සලට අල්ලපු රට ඉන්දියාවේ කොංග්‍රස් පක්ෂය තරුණ පරම්පරාව දිහා හරියාකාර තරුණයන්ගේ ප්‍රශ්න ග්‍රාමීය ජනතාවගේ ගැටලු අලුතෙන් බිහිවන මධ්‍යම පන්තියේ අපේක්ෂාවන් හරියාකාර තේරුම් කර ගැනීමට අලුත් වැඩපිළිවෙලක් ඉදිරිපත් නොකිරීම නිසා ඔවුන්ට යලිත් ආණ්ඩුව පිටවා ගැනීමට බැරි වුණා. ඉතින් අපේ සමහර අය කියනවා ඉන්දියාවේ ආණ්ඩුව එක්ක අපි ඇටැක් එකක් දෙන්න ඕනේ කියලා. ඉන්දියාවේ ජනතාවනේ ඉන්දියානු ආණ්ඩුව තෝරන්නේ. ලංකාවේ ආණ්ඩුවවත් තෝරා ගන්න බැරි අය කියනවා ඉන්දියාවේ ආණ්ඩුව පත්වීම වැරදි කියලා. ඉන්දියාවේ රජය සමග මිත්‍රත්වයෙන් ගනුදෙනු කිරීම තමයි ශ්‍රී ලංකාවේ ප්‍රතිපත්තිය බවට අපි මහජන සම්ප්‍රදාය අපි විශ්වාස කරන්නේ. ඉන්දියාවේ නව රජය සමග අපේ අදහස් අපේ සංවර්ධනයේ තත්වයන් අපේ රටේ ඒකීය භාවයට තිබුණු තර්ජනයන් අපේ රට බෙදී යාමට උත්සාහ දරපු ක්‍රියාදාමයන් පිළිමද මිත්‍ර සංවාදයකින් තමයි මේ මිත්‍රත්වය තහවුරු කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වැනි ප්‍රතිපත්තියකින් තමයි ඉන්දියාවයි චීනය තමයි ලොකුම රටවල් දෙක ආසියාවේ. කවුරුත් කියනවා 21 වෙනි ශතවර්ෂය. ඒ කියන්නේ අපි ජීවත් වෙන ශතවර්ෂය අයිති ආසියාවට කියලා. එතකොට ආසියාවට අයිති වෙන්නේ කොහොමද? යුරෝපය සහ ඇමරිකාව පල්ලෙහා බැසමින් යනවා. අපේ ආර්ථිකයන් දියුණු වෙමින් පවතිනවා. ඒ දියුණු වෙන ආර්ථිකයෙන් චීන වගේ ඉන්දියාව වගේ ආසියාවේ මලයාසියාව හෝ ඉන්දුනීසියාව වගේ තායිලන්තය වගේ ශ්‍රී ලංකා ආර්ථිකයත් වේගයෙන් වැඩෙන ආර්ථිකයක් බවට මේ ආසියානු ආර්ථික ඉදිරි ගමනේ අද තැන්පත් වී සිටිනවා. ඒ ශක්තිමත් කරමින් අලුත් අවස්ථාවක් ආර්ථිකයක් බිහි කරන්න ඕනේ නිතර දෙවෙල්. අර තේ දළු කඩනකොට තමයි අලුත් දළු එන්නේ. අන්න ඒ වගේ තමයි ආර්ථිකයක් අලුතෙන් දේ බිහි කරමින් තමයි ඉදිරියට ගමන් කරන්න පුළුවන් වෙන්නේ. අලුත් දේ බිහි කිරීමට
තම රටේ ජනතාවගේ ඥානය බුද්ධිය හා ඒ ජනතාවට අවශ්‍ය වූ මූලධනය සපයීමට හැකි ක්‍රියාදාමය ශක්තිමත් කරොත් තමයි රජයට අතිරේකව ස්වදේශීය පෞද්ගලික අංශයට ආර්ථිකයේ අලුත් වැඩපිළිවෙළවල් රාශියක් බිහි කර දෙන්න පුළුවන් කම ලැබෙන්නේ. ඉතින් මා හිතනවා මේ උත්සාහය සාර්ථක කිරීම සඳහා එක්සත් ජනතා නිදහස් සන්ධානයේ හවුල්කාරී පක්ෂයක් හැටියට අධිකාර ජනාධිපතිතුමා විසින් ඇති කර ඇති සංවර්ධන මාවත ජනතාවට කිට්ටු කිරීම සඳහා අවශ්‍යතාවය වෙනුවෙන් අපි මේ දේශපාලන සාකච්ඡාවල් පවත්වමින් ජනතාවගේ සහභාගිත්වය ඇති කළ යුතුය කියන සාධකය වැඩි කිරීම සඳහා උත්සාහය දෙන්න ඕනේ. අද ජනතාව සහභාගි කරවා ගැනීම අඩුයි. සංවර්ධන තීරණවලට වේවා එදිනදා සේවා ඇති කිරීම සඳහා වේවා ජනතාව ඡන්දය දෙනවා, ඡන්දෙන් අය පත් වෙනවා, පත් වෙච්ච අය ඊට පස්සේ ජනතාව එක්ක තියෙන සංවාදයේ තියනවද දිගටම? මේ ප්‍රශ්නේ තමයි ලොකුම ප්‍රශ්නේ අනුපාතේ මනාපේ. අනුපාතේ මනාපේ මත මේ ප්‍රශ්නය බරපතල තත්වයකට පරිවර්තනය වෙනවා අපේ ප්‍රජාතන්ත්‍රවාදී නියෝජන ක්‍රමේ. මොන මට්ටමේ ගත්තා? නගර සභාවේ ගත්තා, පළාත් සභාවේ ගත්තා, පාර්ලිමේන්තු ඡන්දේ ගත්තා. වෙනදා මැතිවරණ ආසනයකට මන්ත්‍රීවරයෙක් හිටියා. එහෙම නැත්නම් මැතිවරණ කොට්ටාසයකට ගමේ සභිකයා හිටියා. කතා කරන්න පුළුවන් ජනතාවට කියලා. එතුමා ඇවිල්ලා අපිට කතා කරනවා ගමේ. ඇවිදලා හරි බයිසිකලයක හරි යන්න පුළුවන් නිසා ගමේ කොට්ටාස. දැන් යන්න පුළුවන්ද? මම දන්නේ සුමන වීර මහත්තයා මෙතන එතුමාගේ කොට්ටාසේ ඉඳලා කැස්බෑවේ හාකොණට යන්න ඕනේ. වෙනදා කැස්බෑවේ හාකොණේ ඉන්න වෙන සමිකේ. නේද? මට මතකයි කුලරත්න මහත්තයා ඉන්නවා මේ පුරපති යටියට. මේ කොට්ටාස කීපයි මේ පිළියන්දල නගර සභාවේ තිබුණේ. ඇවිදින කොට්ටාස, හමු වෙන කොට්ටාස මන්ත්‍රීවරු. උදේට තමන්ගේ කොට්ටාසේ වටේ ඇවිදලා ආවා. මන්ත්‍රීතුමා කොට්ටාසේ රවුම් වටේ ගිහිල්ලා ජනතා ප්‍රශ්නය අරන් ආවා. මෙහෙනම් විශේෂ මන්ත්‍රීවරයෙක් හිටියා. සෝමිර චන්ද්‍රී මන්ත්‍රීතුමා හැමදේටම මෙදිහත් වුණා මන්ත්‍රීවරයාට. නේද? ගමේ පොල්ලතු එකතු කරන්න ඕන. මරණයක් ගිනියන්න කෙනෙක් නැත්නම් මරණෙත් වාහනේ ගිනිච්චා. ගිනියලා දුන්නා. කළ හැකි හැම සේවාවක් මෙතුමා අදක්ෂමත් මන්ත්‍රීවරයෙක් හැටියට කැස්බෑ වාසනේ කටයුතු කළා. මම මේ කියන්නේ මේ ඡන්ද ක්‍රමයේ යටතේ දැන් මම මාර්ගම කේන්ද්‍රස්ථානය කරගෙන හිටියට මේ අනුපාත ඡන්ද ක්‍රමයේ යටතේ යන්න ඕනේ සීතාවක ගඟ ඉවර වෙන තැන. කොළඹ දිස්ත්‍රික්කේ ඉවර වෙන්නේ මොරටු ගඟ ඉවර වෙන තැන. මේ කැස්බෑ වාසනේ බණ්ඩාරගමට මායින් වෙන තැන. අනිත් පැත්තෙන් මට්ටක්කුලියෙන් එහා වත්තල මායිමට මේ අනුපාතික ඡන්ද ක්‍රමය යටතේ මේ මන්ත්‍රී ක්‍රමය ජනතාවකින් ඉවත්තුණු මහා වියදමක් සහිත යලිත් නඩත්තු කළ හැකි මන්ත්‍රී ක්‍රමයක් බවට පත් වෙලා නැහැ. එය දවස ගානේ ගිනි ගණන් යන මන්ත්‍රී ක්‍රමයක් බවට පත් වෙලා තියෙනවා. ඒ ගිනි ගණන් යන්නේ ජනතාවටයි. ජනතාවට නොතේරුණාට මේ අනුපාත ඡන්ද ක්‍රමයයි මේ මනාප ඡන්ද ක්‍රමයයි ජනතාව ගෙන් ඈත් වෙවි. ජනතාව මහජන නියෝජිතයාගෙන් ඈත් වෙවි යන මහජන නියෝජිත ක්‍රමයක් බවට පත්වීම නිසා ප්‍රජාතන්ත්‍රවාදී රාමුව අද විශාල දෙදරුම් කෑමකට පත් වෙලා තිබෙනවා. එය වෙනස් කිරීම සඳහා මහජන එක්සත් පෙරමුණ අනිත් සියලු බලවේග සමග මේ ක්‍රමයේ වෙනසක් අවශ්‍යයි. ස්ථානගතව සිටින මන්ත්‍රී කෙනෙක් අවශ්‍යයි හැම ඡන්දයකට. නගර සභා ඡන්දයකට වේවා, පළාත් සභා ඡන්දයකට වේවා, පාර්ලිමේන්තු ඡන්දයකට වේවා. එයයි තත්ත්වය. එහෙම නැත්නම් පත්වෙන මන්ත්‍රී පත්වෙන්න කෝටි ගාණක් වියදම් කරන්න ඕනේ.
පත්තුනාට පස්සේ ඊළඟ ඡන්දයක කෝටි ගාණක් හම්බ කරන්න ඕනේ. මේකනේ ඇත්ත. ඊළඟ සැරේ ඡන්දෙ ගන්න නම් දිස්ත්‍රික්කේ පුරාම ඇවිදමින් හින්න ඕනේ. නැත්නම් මනාප මදින්නේ නේද? මේ ක්‍රමයේ ඇති වී තිබෙන ප්‍රධාන හානිදායක සාධකයන් තුන නිසා එම මහජන නියෝජිතයන් හා මහජන අතර තිබුණු බැඳීම වේගයෙන් අඩු වෙන්න පටන් ගෙනවා. මේ නිසා මහජන කලකිරීම මේ ඡන්ද ක්‍රමය කෙරෙහි එන්ට එන්ටම වැඩි වෙමින් අවිශ්වාසයක් ඇති ඡන්ද ක්‍රමයක් බවට පරිවර්තන වෙන ඉලක්කයකට අද පරිවර්තන පැමිණ තිබෙනවා. ඒ නිසා මේ ඡන්ද ක්‍රමය වෙනස් වුණු නව ඡන්ද ක්‍රමයකට අපි යන්න අපේ ලේකම් සහෝදරයා කිව්වා. කලින් ඒ කාලේ අපේ මෙතන ඉන්න වැඩිහිටියෝ දන්නවා මම මේක සීපත් කරන්න ඕනේ. ඒ දවස්වල හඳුනා ගැනීමේ පත අනිවාර්ය කරලා තිබුණේ නැහැ. දැන් තමයි නීතියෙන් හඳුනා ගැනීමේ පත ඡන්දෙට අනිවාර්ය කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් හොර ඡන්ද කොච්චර අයින් කළා දිනවද? කොච්චර අයින් කළා දිනවද? හොර ඡන්ද අයින් කරන ලද ප්‍රමාණය ඡන්ද කොමසාරිස් කෙනෙක්ගෙන් අහුවොත් කියයි දාස් කණන් හැම ආසනයකම අයින් කරා. ඩෙන්ටි කාඩ් එක තියෙන එක්කෙනයි ඩෙන්ටි කාඩ් එක තියෙන එක්කෙනා බොරල්ලෙත් ලියාපදිංචි කෝට්ටෙත් ලියාපදිංචි. දැන් ඒක කරන්න බෑ. මේ නිසා මේ ඡන්ද ක්‍රමය සුද්ධ පවිත්‍ර කරන්න ඕනේ. ඉතින් ගාමිණිසෙල්ලා මැතිතුමා ගැන මම බලනකොට මට හිතෙනවා ගමෙන් ගංගේ යහා පැත්තේ තියෙන මොරටු විශ්වවිද්‍යාලේ මම මැතිවරණ නීති හදන කොමිටියේ සභාපතිවරයාට පාර්ලිමේන්තුවේ නිර්දේශයක් කරා අවුරුදු 7යි. ඒකෙන් කීපය නිර්දේශ ක්‍රියාත්මක කළා. මොරටු විශ්වවිද්‍යාලේ අපේ මහාචාර්යවරු අපේ දක්ෂ ශිෂ්‍යෝ එකතු වෙලා මේ කොමිටියට ඇවිල්ලා අපේ ඉල්ලීමක් හදලා පෙන්නුවා. ඡන්දෙ දාපු දාලා ඡන්දෙ ඉවර වෙලා පැය භාගෙන් ඡන්ද ප්‍රතිඵල එනවා සියල්ල. එතකොට මේ වෙන වෙනම කරන්න බෑ නේද? වෙන වෙනම කරන්න බෑ. ජනතාව දෙන ඡන්දෙම තමයි. එතකොට දැන් බලන්න ලෝකයේ ලොකුම ප්‍රජාතන්ත්‍රවාදී ඉන්දියාව. ලොකුම ප්‍රජාතන්ත්‍රවාදී. ඡන්දේ දීලා ඡන්දේ ගණන් කරන්න පටන්ගෙන පැය 4ක් ඇතුළතදී මේ ලොකුම ප්‍රජාතන්ත්‍රවාදයේ ඡන්ද ප්‍රතිඵලය දුන්නා. ඇයි මේ මැෂින් එක ගිහිල්ලා තිබ්බාම ඡන්දදායකයෝ ඒකේ ලකුණු කරනවා Tamanට කැමති ලකුණ පුද්ගලයා ලකුණ ඒක ඉබේම පරිගණකයෙන් රෙකෝඩ් වෙනවා. අපෝ කාටවත් අත තියන්න බෑ. කාටවත් වෙනස් කරන්න බෑ. එහෙම දැඟලුවොත් ඡන්ද නිලධාරි ඡන්ද පොලේ ඒක ලොක් වෙනවා. ඒක ලොක් වුණාම ඒකෙන් යනවා තරංගයක් මැතිවරණ කොමිසමට මෙන්න මේ නම්බරය දලන මිෂිම දැන් හිර වෙලා තියෙනවා. මොකද මේක හිර කරන්න හොරකමක් කරන්න යනවා කියලා. ඉතින් මේක හැදුවා ගඟින් එහා පැත්තේ මොරටු විශ්වවිද්‍යාලයේ ළමයි. මේක හැදුවා ඒ විශ්වවිද්‍යාලයේ ආචාර්යවරු. අපි පිළිගත්තා. නමුත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ක්‍රියාත්මක කරවා ගන්න පුළුවන් කොහමද? තමුන්නාන්සලා අවදි වෙන්න ඕනේ. ඡන්දදායකව හැටියට අපි ඡන්දෙ දෙන ඡන්දෙ ඇයි අපිට ඡන්ද පොලේදී පැයකින් පස්සේ බලන්න බැරි? ඇයි අපි බටු අන්දර ඡන්ද පොලේ ඡන්ද 1500ක් විතර ඇති ඡන්දෙ දීලා පහට හතරමාරට ඡන්දේවර හතරට ඡන්දේවරයි පහ වෙනකොට ගන්න ප්‍රතිඵලය මේකයි කියන්නේ. මේ ඡන්ද ක්‍රමය මුදල් කෝටි ගණන් නාස්ති කරන මැතිවරණ කොමසාරිස් කෝටි ගණක් නාස්ති කරනවා. දවල්ට ගනින්ඩයි රැට ගනින්ඩයි ඡන්ද පොලේ ඉඳලා ගාඩ් දාලා ගේන්ඩයි මේ ඔක්කොම ඉවරයි. මේ මිසිම හයි කරාම හැම ඡන්දෙටම මිසිම පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් ඉන්දියාවටත් වරදිනවනේ. එහෙනම් ඉන්දියාවටත් වරදිනවනේ. ඇයි ලංකාවේ මැතිවරණ කොමසාරිස්තුමා ඒ විශ්වාසනීය යාන්ත්‍රණය මේ ඡන්ද ක්‍රමේ විශ්වාසය තවත් ශක්තිමත් කරන්න ඇති කරන්නේ නැත්තේ? ඒ සඳහා ජනතාවගේ ව්‍යාපාරයක් අවශ්‍යයි කියලා අපි මහජනෙක් සම්පරමුණු විශ්වාස කරනවා. ඒකයි වැදගත්කම. මේ ප්‍රජාතන්ත්‍රවාදය ජනතාවට කිට්ටු වෙන්න ඕනේ.
ප්‍රජාතන්ත්‍රවාදී ඡන්ද ක්‍රමය ජනතාවගේ විශ්වාසය වැඩි කරන්න ඕනේ. ඒ තුලින් ඇතිවෙන නව ශක්තියට තමයි නව ශක්තිය පවදුරට රටේ සංවර්ධන ක්‍රියාදාමයට මහජන නියෝජිතයන් හරහා අලුත් දෑ එකතු කරන්න පුළුවන් නියෝජන ක්‍රමයක් බවට පරිවර්තනය කරගන්න පුළුවන් වෙනවා.